මංගාව ඩයල්ලක් ඉන්නවා කොහොමද? download. අයිබෝන් මහබ්ඩල්ගේ සාදරයෙන් පිළිගන්නවා. මේක තියෙන්නේ මහබ්ඩල්ගේ EDU අලුත්ම channel එකත් එක්ක. මේ channel එක ඇතුළතදී ඔයගන්ට educational contents දැක් ගන්න පුළුවන්. දේශාන් වගේම මම වගේම තවත් අය විසින් ගෙන එන. ඉතින් අද අපි කතා කරන්න යන්නේ gaming control එකක්, gaming controller gun එකක් ගැන. මේකේ ෆොටෝ එකක් මුලින්ම දාපු දවස්වල කට්ටිය කතා වුණා මේක ලීවලින් හදලා තියෙන මේක ඇත්තටම වැඩ කරනවද, මේකෙන් ඇත්තටම අපි හිතන විදිහට ගේම් එක කන්ට්‍රෝල් කරගන්න පුළුවන්ද කියලා. ඇත්තටම ටිකක් අමාරු වුණා මේ මට්ටමේ ගේම් එකක් සම්පූර්ණයෙන්ම මේ වගේ කන්ට්‍රෝල් එකකින් කන්ට්‍රෝල් කරනවා කියන එක. මොකද ඔයගොල්ලෝ දැකලා ඇති මේ වගේ ගන්න එකකින් ගේම් එක කන්ට්‍රෝල් කරන අන්තිමට දකින්න ඇත්තේ අර ඉස්සරම කාලේ, ඒ කියන්නේ CTR monitors වලින් ගේම්ස් හදන ගේම්ස් තියෙන කාලේ. ඒ කාලේ තිබ්බා ඔයගොල්ලන්ට මතක ඇති සාමාන්‍යයෙන් Pentium 2 3 වගේ කම්පියුටර්ස් තියෙන කාලේ Robocop කියලා ගේම් එකක්. ඒකෙදී ඒකේ කැමරා එක අපිට ඕන විදිහට මූව් කරන්න බෑ. ඒ කියන්නේ අපිට ඕන විදිහට දෙපැත්ත හැරලා බලන්න බෑ. ස්ක්‍රිප්ට් කරපු අය ලියලා තියෙන විදිහට තමයි මේ කැමරා එක මූව් වෙන්නේ. ඉතින් මේ කැමරා එක යනකොට අපේ ස්ක්‍රීන් එක වටේ පේන කට්ටියට අපිට ෂූට් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ ගේම් වලදී අපිට අවශ්‍යතාවයක් ඇති උනේ නැහැ වම දකුණ බලන්න, පිටිපස්ස බලන්න. ඒ වගේ දැන් මේ වගේ ගේම් එකකදී එහෙම නැහැ. අපිට හැම පැත්තක්ම බලන්න ඕනේ, හරියට එයිම් එක ගන්න ඕනේ, හරි තැනට තියන්න ඕනේ. මොකද දන්නවා ඔයගොල්ලෝ දන්නවා හෙඩ් ෂොට් එක තිබ්බහම වෙන්නේ එක දෙයක්, චෙස්ට් එකට ෂොට් එකක් තිබ්බහම වෙන්නේ තවත් දෙයක්. ඉතින් හරියට එයිම් එක ගන්න එක ඉතාම වැදගත් මේ වගේ ගේම් එකකදී. ඉතින් අපි බලමු කීබෝඩ් එක සහ මවුස් එක මේ වගේ ගේම් කන්ට්‍රෝල් එකෙන් රීප්ලේස් කරන්න පුළුවන් වේද කියලා. මේකද වෙන්නේ සරල දෙයක්. මේ ගේම් කන්ට්‍රෝල් එකෙන් වෙන්නේ හදන විදිය ගැන අද අපි කතා කරන්නේ නැහැ. මේකෙන් වෙන්නේ මොකක්ද කියන තමයි අද අපි කතා කරන්නේ. මේකෙන් වෙන්නේ කීබෝඩ් එකෙන් සහ මවුස් එකෙන් ඉන්පුට්ස් එනවා වගේ මේක අපි USB කේබල් එක හරහා අපේ කම්පියුටර් එක ප්ලග් කරාට පස්සේ මේකේ බටන්ස් ප්‍රෙස් කරාට පස්සේ මේ බටන් වල ඉන්පුට්ස් කීබෝඩ් සහ මවුස් ඉන්පුට් විදියට අපේ කම්පියුටර් එකට යනවා. ඉතින් ගේම් එක ප්ලේ කරද්දී අපිට මේකේ ඉන්පුට්ස් මේකේ බටන්ස් වලින් දෙන ඉන්පුට්ස් වලින් මේව අපිට කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඒ වගේම විශේෂයෙන් මේකේ බටන් වලට අමතරව මෙතන ඉස්සරහා තියෙනවා ගයිරොස්කෝප් එක හයි කරලා සහ ඇක්සලරෝමීටර් එක. මේකේ හයි කරලා තියෙන MCU 50යි 60 50 කියන මොඩියුල් එක හයි කරලා තියෙන්නේ. ඉතින් අපිට මේකෙන් පුළුවන් වෙනවා අපේ ස්ක්‍රීන් එක මොන දිශාවෙද තියෙන්නේ, කොච්චරක් ඉස්සෙලා තියෙනවද කියන එක අපිට සෙන්ස් කරන්න, ඒ අනුව අපිට ඉන්පුට් එකක් දෙන්න හැකියාව හම්බ වෙනවා. හරි, අපි බලමු කොහොමද වැඩ කරන්නේ කියලා. මේකේ මෙතන බටන් එකක් තියෙනවා. මේ බටන් එක තමයි ලොක් එක. මම ලොක් එක රිලීස් කරගන්නවා. ලොක් එක රිලීස් කරලා ඔයගොල්ලන්ට පේනවා කොළ පාට බටන් එකක් මේකේ පත් වෙනවා. මූව් කරනකොට මගේ කර්ස් එක මගේ ස්ක්‍රීන් එක පුරා එහෙම යනවා. ඉතින් මට මේ විදිහට පුළුවන් මම ගේම් එකට යන්නේ. අපි ට්‍රේනින් සෙෂන් එකට යනවා. ට්‍රේනින් සෙෂන් එකට ගිහිල්ලා අපි ගන්නෙන් කරන්න පුළුවන් දේවල් ගැන බලමු. මේකද මම කරන්නේ පොළොවට සමාන්තර අක්ෂයකින් තියලා මම ඔෆ් කළා. දැන් මම ආයි ඔන් කරනවා. එතකොට ඔයගොල්ලන්ට පේනවා මට ඕන විදිහට ගේම් එක ඕන තැනට මට පොයින්ට් එක ගෙනියන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඇති වෙන ඊළඟ ප්‍රශ්නේ තමයි අපි කොහොමද පිටිපස්ස බලන්නේ. ඒ වගේම දකුණු සහ වම් පැත්ත බලන්නේ. මම මේකට මුලින්ම හදාගත්ත ගැජට් එක තමයි මෙන්න මෙතන හයි කරපු rotation encoder එක. මේකෙන් මම try කරා මේ වගේ පිටිපස්ස සහ ඉස්සරහ පැත්ත හැරෙන්න. හැබැයි ඒක එච්චර සාර්ථක නෑ. ඒක ටිකක් අමාරුයි ගේම් එක ප්ලේ කරන වෙලාවට. ඒක ටිකක් අමාරුයි. ඒක නිසා මම ඒ වගේ දෙපැත්ත බලන්න මේ ගන්න එක මේ වගේ දෙපැත්තට ඇල කරලා අපිට පුළුවන් අපිට ඕනේ දිශාව බලන්න, ඒ අදාළ දිශාවන් වලට හැරෙන්න. ඉතින් ඒ වගේම ඔක තමයි අපි ගේම් එක කන්ට්‍රෝල් කරන විදිය. ඊට පස්සේ මම පෙන්නන්නම් මේකේ තියෙන අනිත් බටන්ස් සහ ඒවෙන් මොනවද වෙන්නේ කියලා. ඔයගොල්ලන්ට පේනවා මෙතන තියෙනවා ෆයර් කරන බටන් එක. ලිමිට් ස්විච් තමයි හැම එකටම දාලා තියෙන්නේ. ලේසියෙන් කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට මෙතන පේනවා ආම් එකේ මගේ මෙතන තම් එකෙන් පුළුවන් මට රයිට් ක්ලික් ප්‍රෙස් කරන්න. මේකේ රයිට් ක්ලික්කින් අපිට ඒම් කරද්දි ගන්න එක ඒම් කරද්දි රයිට් ක්ලික් එක ගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට පේනවා යට මැගසින් එක යට ස්විච් එකක් තියෙනවා. මේකෙන් අපි ප්ලේ කරන වෙලාවට
මේ ගැහුවට පස්සේ රීලෝඩ් වෙනවා. ඒ කියන්නේ R press වෙනවා කීබෝඩ් එකේ අපිට රීලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙනවා අපිට ස්පේස් එක. එතකොට මෙයා ජම්ප් කරනවා ගන්න පේන්න පුළුවන්. ඒ වගේම මම මේක එකපාරට එවුවොත් එහෙම මෙයා බිමින්ද ගන්නවා. ඒ වගේම අපි දෙපාරක් ප්‍රෙස් කරොත් එහෙම මෙයා Z ප්‍රෙස් කරා වගේ බිම හැංගෙනවා. ඉතින් ආයෙ පාරක් මම ස්පේස් එක ප්‍රෙස් කරනවා. එතකොට එයා ජම්ප් එකක් දාලා ආයි හිටිය මට්ටමටම එනවා. ඊට පස්සේ මෙතන තියෙන ජොයිස්ටික් එක. මේ ජොයිස්ටික් එකෙන් පුළුවන් අපිට ඉස්සරහට සහ පස්සට සහ දෙපැත්තට මූව් වෙන්න. මේ බටන් එක දැම්ම තාම ඒ දෙක සෙට් කරලා නැහැ. මේ දෙකෙන් අපිට ගන් දෙක මාරු කර ගන්න පුළුවන්. ඒ වගේ වැඩවලට. ඒ වගේම මේ ජොයිස්ටික් එකේ තියෙන ප්‍රෙස් එකෙන් අපිට පුළුවන් F බටන් එක ප්‍රෙස් කරාම. ඒ කියන්නේ අපි මේ ගේම් එකේ කියනවා නම් ඇක්ෂන් බටන් එක F එක. ඒ කියන්නේ මොන හරි දෙයක් පික් කරන්න වාහනයකට නගින්න මේ වගේ ඇක්ෂන්ස් ගන්න බටන් එක විදියට මම මෙතන ප්‍රෙස් එක පාවිච්චි කරනවා. ඉතින් මේ විදිහට අපි බලමු කොහොමද වැඩ කරන්න කියලා. මම මේකට ගිහිල්ලා අපි ගන් එකක් අරගෙන අපිට ඕනේ විදිහේ ගන් එකක් අරගෙන අපි බලමු කොහොමද ප්ලේ කරන්න කියලා. මම මුලින්ම බෑග් එකක් ගත්තා. නැගිටින්න. ඊට පස්සේ මම VSS එකක් ගන්නවා. ටිකක් දුර තියමු. VSS එකයි ඊට පස්සේ අපි ගමු 5mm වලින් වැඩ කරන මැෂින් ගන් එකක්. M2 මොකක්ද එකක් හම්බුණා. හරි. ඒක හරි. ඊට පස්සේ අපි තව බුලට් සෙට් එකක් ගන්නවා. මම F press කරලා බුලට්ස් ටිකක් ගත්තා. හරි. මට ගන් එක මම මාරු කර ගන්නවා VSS එකට. අපි නෑ 1 එකට යන්න. මම ජම්ප් කරනවා. හරි. මට දැන් ඊළඟට ඕනේ බුලට්ස්. හරි. මට මොකක් හරි හොඳ ස්කෝප් එකක් ඕනේ. ස්කෝප් එකක් දැන් අපිට 8 එකක් තියෙනවා. හරි. බුලට්ස් මම 9mm ගන්නවා අපේ VSS එකට. හරි. හරි. අපි දැන් බලමු කොහොමද මේකෙන් එම් එක ගන්න සහ ෂූට් කරන්න කොහොමද කියලා. මට මේ පැත්ත දැන් අපි කොහෙද දැන් බලගෙන ඉන්නවා. මම ටක් ගාලා මේ පැත්තට ගත්තා. රයිට් ක්ලික් එක ප්‍රෙස් කළා. ඕන් තැනට වෙඩි තිබ්බා. ඕන තැනට වෙඩි තිබ්බා. ඒ වගේ අපිට ඕන තැනකට මේක ගත්තා. ඒ අදාළ තැනට වෙඩි තිබිල්ල කරන්න පුළුවන්. අපි බලමු අර ඉස්සරහින් ඉන්න කට්ටියට තියලා අර ඉස්සරහා මූව් වෙන බෝට් එකට තියන්න try කරන්න. කයි මම VSS එකට මාරු වෙනවා. ලේසි එකෙන් තියන්න පොඩ ඈත තියෙන නිසා මේ දේවල් ටික. අපි පොඩ ඉස්සරහට යන්න. VSS එකෙන් අර ඉස්සරහා තියෙන දේවල් වලට තියන්න පුළුවන්. මම රීලෝඩ් එකක් දා ගන්නවා. මෙතන ඉඳන් අපිට ස්නයිප් කරන්න පුළුවන්. ඈත් තියෙනවට ඔයගොල්ලෝ දන්නවා 20 ටිකක් තියන්න අමාරුයි. මොකද බුලට් එක පා වෙනවා. ගොඩාක් ස්පීඩ් එක අඩු බුලට් එක VSS වලට තියෙන්නේ. හරි. ඊට පස්සේ අපි ගියක් ඇතුළට ගිහිල්ලා බලමු කොහොමද ගේ ඇතුළේ අපි හැසිරෙන්නේ කියලා. මම පිටෙන්ට ගියා. ජම්ප් එකක් දැම්මා ස්පේස් එක. අපිට මේ විදිහට ඒ කියන්නේ ඕනි විදිහට අපිට මවුස් එකෙන් මූව් වෙනා වගේම අපිට මේ විදිහට කන්ට්‍රෝල් කරලා අපිට ඕන තරමට යන්න පුළුවන්. යන ගමන් ටික් ගාලා වෙඩි තියන්න පුළුවන්. එම් එක ගත්තා තිබ්බා. එම් එක ගත්තා තිබ්බා. රීලෝඩ්. ඇත්තටම ගේම් එක ප්ලේ කරද්දී මෙච්චර ප්ලේස්ලා එක ළඟ ගොඩක් අහු වෙන්නේ නැහැ. ඒක නිසා මැග් එක රීලෝඩ් කරන්න එච්චර කරදර වෙන්න ඕනේ නැහැ.
අපි බලමු M4 එකක් වගේ අරගෙන කොහොමද හොඳ ස්නයිපර් එකක් ගමු. මෙතන තියෙන AWM එකක්. අන්න ගැජට් එක. හරි. අපිට මේකට හොඳ ස්කෝප් එකකුත් වැටලා තියෙන්නේ. මම හිතන්නේ 6 එක තමයි අපේ තියෙන අර 6 ස්කෝප් එක. මේකෙන් අපිට පුළුවන් ඈත ඉන්න කෙනෙක්ට එම් එක අරගෙන තියන්න. ඈත තියෙන කෙනෙක් මැදට ගිහිල්ලා බලමු අර ඉස්සරහින් ඉන්න කට්ටියට තියන්න. ඈතම ඉන්න කෙනෙක්ට තියමු. වැදුන්නේ වැදුනා. යා හරි man down ඉතින් ඇත්තටම මේක අපේ කීබෝඩ් එකයි මවුස් එකයි රීප්ලේස් කරන්න පුළුවන් ඩිවයිස් එකක්ද මේක. හරි මේක ඇත්තටම සතියක් විතර එක්ස්පෙරිමන්ට් එකකට පස්සේ හදාගත්තු අක්ද ඔයගොල්ලන්ට පේනවා ලී කැරි සෙට් කරලා ග්ලූ ගන් එකෙන් ස්විචස් අලවලා එහෙම තමයි මේක හදාගත්තේ. ඉතින් මේක තමයි පළවෙනි ප්‍රොටෝටයිප් එක. ඉතින් මේ ප්‍රොටෝටයිප් එකෙන් ඇත්තටම චිකන් ඩිනර් එකක් තාම ගත්තේ නැහැ. හැබැයි කිල්ස් කීපයක් ගත්තා. මම ඊට කලින් ගේම්ස් කීපයකුත් ප්ලේ කළා. ලොකු ප්‍රශ්නයක් නැහැ ප්ලේ කරන්න පුළුවන්. හැබැයි අර මම වෙනදා ගන්න performance මට මේ control එකෙන් ගන්න බැරි වෙනවා. කියන්නේ keyboard එකෙන් සහ mouse එකෙන් ගන්න performance මේ control එකෙන් ගන්න බැරි වෙනවා. මොකද අපිට අත් දෙකයි තියෙන්නේ ඇඟිලි 10යි තියෙන්නේ. ඉතින් ඒකට control ගන්න පුළුවන් බටන් ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේම අපේ මොලේ රෙජිස්ටර් වෙන්න ඕනේ මේ තැන්වල මේවා තියෙනවා. ඒ වෙලාවට අදාළ දේවල් ප්‍රෙස් කරන්න ඕනි කියලා. ඉතින් ඒකට පුරුදු වෙන්න ටික කාලයක් යනවා. ඒ වගේම මේ ගන් එක ටියුන් කරන්න ලොකු කාලයක් යනවා. මොකද මේ ස්විචස් මට මුලින්ම හිතුන තැන් වලට දාලා තමයි පොසිෂන් කරලා මේක හැදුවේ. ඊට පස්සේ try කරලා බලන්න ඕනේ මේ බටන් ස්විචස් තියෙන තැන් මාරු කරලා මේකේ controlling මීට වඩා ලේසි කරන්න පුළුවන්ද කියලා. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම දැන් අපි දකුණු අතින් තමයි අපේ mouse එක control කරන්නේ. ඉතින් movements හැම දෙයක්ම අපිට දකුණු අතින් control කරන්න පුළුවන් නම් ඒ වගේම fire කරන්න දකුණු අත ගන්න පුළුවන් නම් අපිට ගොඩක් ලේසි වෙයි ගේම් එක කන්ට්‍රෝල් කරන්න. ඒ වගේම මම මෙතන ඉස්සරහට කීපැඩ් එකක් දාගෙන ඉන්නකොට මොකද ජොයිස්ටික් එකක් අමාරු ඉස්සරහට පස්සට සහ දෙපැත්තට යන්න. මොකද ඔයගොල්ලෝ දන්නවා ගේම් එක ප්ලේ කරද්දී අපි ගොඩක් වෙලාවට එක තැනක ඉන්නේ නැහැ දෙපැත්තට මූව් වෙවි තමයි ඉන්නේ. ඉතින් ඒකට බටන් දෙකක් ඕනේ. ඒ බටන් දෙක මෙතන දාගන්න ඕනේ. සාමාන්‍යයෙන් මේක නේ ගිටාර ගහනවා වගේ වැඩක්. බටන් ටික දාගන්න ඕනේ. ඉතින් ඒ වගේම මේ රොටරි එන්කෝඩර් එක සමහර වෙලාවට ඕන වෙනවා. මම හිතුවා මේ රොටරි එන්කෝඩර් එක මේ අපි අල්ලන ෆයර් ස්විච් එක ළඟට දාගන්න ඕනි කියලා. ඒ වගේම මෙතන හෑන්ඩ් ග්‍රිප් එකක් හදාගන්න ඕනි කියලා. ඒත් හෑන්ඩ් ග්‍රිප් එකේ අපිට බටන්ස් වලින් තව වැඩ ගන්න පුළුවන්. මෙතන හෑන්ඩ් ග්‍රිප් එක. ඒ වගේම මෙතන චෙස්ට් එකට මම කැලක් හදාගන්න ඕනේ. ඒකෙන් අපිට පුළුවන් වෙයි ඒම් එක ගන්නකොට නිවැරදිව ගන්න. මොකද මෙතන ගයිරොස්කෝප් එකක් තියෙන්නේ. මෙයාගේ සෙන්ටර් එකේ ඉඳන් කොච්චර අංශයක් ගන්නක් හැරෙනවද කියන එකයි ගන්න. එතකොට අපි මෙතන ඉඳන් ආම් එක ගත්තට පස්සේ මෙයාව නිවැරදිව අපිට දෙපැත්තට හරව ගන්න පුළුවන් වෙයි. ඉතින් මේ වගේ මොඩිෆිකේෂන්ස් ටිකක් තියෙනවා. ඒ වගේම උත්සාහ කරනවා ප්ලාස්ටික් චැසි එකට ඔයගොල්ලෝ දන්නවා ටොයි ගන් චැසිස් තියෙනවනේ. ඒ චැසි එකට මේ ස්විචස් හයි කරලා ඇත්ත ගන්නක් වගේ මේක හදාගන්න මේ ගේම් කන්ට්‍රෝල් එක. ඉතින් මේක තමයි පළවෙනි ප්‍රොටෝටයිප් එක. මේක හදන විදිය ගැන වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද මේක කියලා දෙයක් ලොකු දෙයක් තේරුමක් නැති වෙයි. මම හිතනවා ඉක්මනට පුළුවන් වෙයි ප්‍රොටෝටයිප් නම්බර් 2 ඉවර කරගන්න. ප්‍රොටෝටයිප් නම්බර් 2 ඉවර කරාට පස්සේ වෙනද වගේම හදන විදිය මුල සිට සරලව කියලා දෙන්නම්. ඉතින් අන්තිමට මතක් කරනවා අපේ අලුත් channel එක myhab.lk edu channel එක subscribe කරලා දිගටම එකතු වෙලා ඉන්න. educational contents ඔයගොල්ලන්ට හැමදාම බලා ගන්න පුළුවන්. ඒ වගේම මම myhab.lk එකෙත් ඉන්නවා. ඒකේ වෙනම entertainment side එකක් කියන්නේ educational side එක අපි ගත්තා.
EDU කියන channel එක ඇතුළට. ඉතින් අපිව subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. groups වල විශේෂයෙන්ම gaming groups වල මොකද කට්ටිය ගොඩක් කැමතියි මේ වගේ item එකකට. ඉතින් අපි step by step ඉස්සරහට බලමු කොහොමද මේක modify කරගන්නේ සහ මේක හදන විදිහ ගැනත් ඕගන්ට කියලා දෙන්න. ඉතින් ගිහිල්ලා එන්න සුබ දවසක්.